Game Boy ගැන පොඩි රිවියුවක් සිංහලෙන්. ඔයාලට මම අද රිවියුවක් කරන්න යන්නේ 401 කියන Game Boy එක ගැන. මේක ඇත්තටම Chinese Game Boy එකක්. ඔයාලට මතකද දන්නේ ඉස්සර ඔයාලට අරගෙන පීස් එක වගේ ගහලා පාවිච්චි කරන්න පුළුවන් තිබ්බ Game Boy එකේ අලුත් version එක තමයි මේ තියෙන්නේ. මේවට තමයි box එකේ තියෙන බලාගම් මොනවාද box එකේ තියෙන්නේ කියලා. අවිල්ල තියෙනවා TV cable එක, ඒ වගේම 5C battery එකක් තියෙනවා, charging cable එක තියෙනවා. මේ තියෙන Game Boy එක අපි බලමු Game Boy එක මොනවාගේද කියලා. ඔයාලට දැන් ඇරුවා මේ බැලුවම් පේනවා. මේ ඔයාලට මෙතන on off එක තියෙනවා. ඒ වගේම charging port එක තියෙනවා. ඒ වගේම TV එක තියෙනවා connect කරගන්න මේ තුන. ඒ වගේම බැටරි එකක් දාලා බලමු මේක මොනවා වගේද කියලා අදින. අපි දැන් බලන්න කරගත්තා. දැන් ඔයාලට පේනවා on කරපු ගමන් language එක store කරන්න තියෙනවා. අනිවාර්යෙන්ම ඔයාලා මොනවාද මොන යටට දාලා ඉංග්‍රීසි store කරන්න ඊට පස්සේ start කරන්න. ඊට පස්සේ දැන් ඔයාලට මෙතන games ටික පේනවා මොනවද තියෙන්නේ කියලා. මේකේ තව මොඩල් එකක් තියෙනවා. කන්ට්‍රෝල් එක ආව මොඩල් එක ඔයාලා ගොඩක් ලොකුවක් තියෙනවනේ. කන්ට්‍රෝල් එක ආව මොඩල් එක මම ගන්න කියලා කියනවා. මොකද දැන් මගෙන් කියලා normal අතක් ඉන්න අවුලක් නේ. ගොඩක් අර ලොකු ඇඟිලි තියෙන එක්කෙනෙකුට මේක සුට්ටක් අමාරු වෙයි. අපි නිකන් දාගමු සුපර් මාරියෝ. මේ ස්ක්‍රීන් එකේ මොනවද ස්ටික් එකක් තියෙනවා. ඔයාලට පස්සේ කියන්නේ මේ වතරදි ගලව ගන්න කරන්න පුළුවන්. ඔයාලට මතක විදිහටින් ඒ ඒක තමයි. හරි, එතකොට අනිත් එක මේකේ ආ එක ආර එක ඔබලා ආයේ මැනුවල් කරන්න පුළුවන්. අනිවාර්යෙන් ඉංග්‍රීසි ස්ටෝර් එක ගන්න වෙයි කියලා. ඊට පස්සේ ඔයාලට මේ තියෙනවා එක එක ගේම්ස් කියලා ගේම්ස් 400කට යනකම්ම තියෙනවා. අපි නිකන් තව එකක් දාලා බලමු. ඔයාලට ගේම් එක පෝස්ට් කරන්න එහෙම පුළුවන්. මෙහෙම ඒ වගේම මෙතනින් තමයි වොලියුම් වැඩි වැඩි කරන්නේ. ඒ වගේ තියෙනවා මේකේ. දැන් ඔයාලා ගේම් එක ගහන්න තමයි normally play කරන විදිය තියෙනවා. ඔයාලට මේක වීඩියෝ එකට හින්දා පෙන්නන්නේ. ඔයාලට අනිවාර්යෙන් මේක වැදගත් වෙනවා නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. මේක ඔයාලට අපින් ලබා ගන්න පුළුවන් රුපියල් 4000ක් වගේ මිලකට. අපි ළඟ නම් දැනට තියෙන මේක 6 විතරයි. මේකේ එන කලර්ස් ටික ඔයාලට මම පෙන්නනම් වෙන තැන් වලින් ගන්නවා නම් ඔයාලට රතු ගන්න පුළුවන්, සුදු ගන්න පුළුවන්, කළු ගන්න පුළුවන්, නිල් ගන්න පුළුවන්. මම ගොඩක් නම් සුදු එක නම් රෙකමෙන්ඩ් කරන්නේ ගොඩක් ජරා වෙන හින්දා. මේ තියෙන්නේ box එක මේ විදිහට තමයි එන්නේ. ඔයාලට joystick එක තියෙන model එකක් තියෙන එකක් ගන්න පුළුවන්. මේක ගොඩක් කැෂ්මී එකේ තමයි. මේක ගොඩක් ඒගොල්ල තමයි එකටම ගෙනාලා මේක පොඩ famous කරලා ගත්ත. දැන් නම් මේක දරාස් එකේ ගොඩක් තැන් වල තියෙනවා. ඔයාලට මේ review එක වැදගත් වුණා නම් අනිවාර්යෙන් like එකක් දාලා comment එකක් දාන්න. ඒ වගේම page එකයි මගේ YouTube channel එකයි follow කරගෙන ඉන්න. තව reviews ඉස්සරහට ගේන්නම්.